හොඳයි යාළුවනේ අද මම මොන ගහනවා මේ රටේ ඉන්න වඩාත්ම වාසනාවන්ත ලොක්කා. ඇත්තද ඔයා ආවට පස්සේ මාස 6ක් වගේ කාලයක් ඇතුළත ලයිට් බිල 500ක් වැඩි වුණා කියලා කියන්නේ. හරි ජනතාව නම් හරි සතුටින් ඉන්නේ. මේ බලන්නකොට දැන් පැය 24ම සැමට ලයිට්. ඉතින් ඒක ඇත්තටම අනිවාර්යයෙන්ම ආශ්චර්යයක් වගේ දැනෙන්නේ නැද්ද අයිසේ? අනිවාර්යෙන්. ඉතින් පට්ට ආශ්චර්යයක් වැඩේ තියෙන්නේ ජනතාවට මේ සුන්දර බර දරා ගන්න පුළුවන් වෙයිද කියලා. ජනතාවට දරා ගන්න වෙනවකට උඩ. ඉතින් කොහොමද හලෝංග දරාගන්නේ? අයිසේ ජනතාවට මේ බර දරා ගන්න පුරුදු වෙන්න කියනවා. නැත්තම් කොහොමද මම මේ ලැබිච්ච chance එකෙන් ආතල් එකක් ගන්නෙ? හොඳයි යාළුවනේ දැන් රටට වෙලා තියෙන්නේ නොකා නොබී මේ මෑන්ගේ පුටු ආරක්ෂා කරන්න. මොකද්ද අයිසේ කතාවේ තේරුම? නෑ මං කියන්නේ අපේ ගෙදර වේල් තුනම කන්නේ ළමයි 3 දෙනා විතරයි. ඉතින් ආයේ මායේ වයිෆයි කන්නේ එක වේලයි. සිම්පල් නේ කොට උඩ ලොකු ළමයිගේ වයස කීයද? ලොකු කොල්ලට දැන් අවුරුදු 18ක් වෙනවා. එහෙනම් ලොකු එකාගේ එක වේලක් කපා දානවා අයිසේ. දෙවෙනි දරුවට වයස කීයද? දුවට දැන් අවුරුදු 16ක් වෙනවා. රයිට් ඔය තියෙන්නේ එයාටත් කියනවා අයිසේ රැයට කන්න එපා කියලා. ගෑනු ළමයි රැයට කෑවම මහත් වෙනවා. කැතයිනේ එතකොට තේරෙන්නේ නැද්ද අයිසේ? හරි දක්ෂයි නියෝ නායකයෙක් ඇත්තම. දැන් මට කියන්න රටේ ව්‍යාපාර එහෙම වැටෙන්නේ නැද්ද ඔය ලයිට් බිල් වැඩි කරාම? නෑ කොට උඩ ඒ වෙනකොට අලුතෙන් ව්‍යාපාර ඇති වෙනවා. ඒ කියන්නේ අර ඔයගොල්ලෝ අලුතින් බලකායක් හදනවනේ ගෙවල් වලට ඇවිල්ලා විදුලිය විසන්ධි කරන්නේ. ඔව් එතන 10000ක විතර බලකායකට රස්සා හම්බ වෙනවා. ඉතින් කොච්චර ලොකු දෙයක්ද අයිසේ? ඇත්තට වෙන කොට උඩටත් පුළුවන් අලුතින් බිස්නස් එකක් ආරම්භ කරන්න. මොකක්ද බිස්නස් එක? ඇයි මිනිස්සුયો ගෙදරක ලයිට් කැපුවට පස්සේ රැයට කරුවල ඉන්නේ නෑනේ ඉටිපන්දම් පත්තු කරන්න ඉන්නේ. අප්පා ඒ කියන්නේ මට පුළුවන් ඉටිපන්දම් කඩයක් දාලා බිස්නස් එක පටන් ගන්න. ඒක නෑ ඉතින් මාස දෙකයි යන්නේ මිනිස්සු ඉටිපන්දම් වලට හුරු වෙනවා. රයිට්. එතකොට මට කියන්නේ ඇයි අර අහිංසක ඒ ලෙවල් කරන කොල්ලෝ ගෙල්ලන්ට පාඩම් කරන්න දෙන්නේ නැතුව ලයිට් කැපුවේ සහ ගහනවා නේද? ඉතින් කොට උඩ වැස්ස නැති හින්දා ජලාශය හින්දිලා පේන්නේ නැද්ද රටේ ඩීසල් නෑ ගල් ලඟුරු නෑ. රයිට්. එතකොට මෙන්න මේ සෝෂල් මීඩියා පෝස්ට් එක ගැන වාගේ මොකද්ද අදහස? මොකක්ද අයිසෝක තියෙන්නේ? මේකෙන් අහන්නේ ලයිට් බිල් වැඩි කරපු ගමන් පහවදාම ලයිට් කපන එක නතර කරේ කොහොමද කියලා. ඔය කට උත්තර. කෝ. කෑ ගන්න ඉපයිසේ. ඇයි. මට තටු ගහන සද්දයක් ඇහෙනවා මං හිතන්නේ මයිනෙක් එනවා මේ පැත්තට. ඇත්තට? කොට උඩ දැන් සැපද? ඔයා එදා විපක්ෂේ ඉන්න ගමන් ඔය සැපද කියලා කිව්වේ? මේ උඹලා විදිහට සැප ගැන තමයි මං කිව්වේ. ඉතින් ඔයා දැන් කොළඹ පැත්තේ එළියට බහලා අහන්නකො සැපද කියලා. වැඩේ තියෙන අයිසේ මයින්ස් කොළඹ පැත්තේ තියාම මැද මුලනේ පැත්තියොත් එළියට වහින්න බෑනේ. හරි මෑන්ස් බෑ කියමුකෝ. ඔයාට පුළුවන්ද? මටත් බෑ අයිසේ. හොඳයි යාළුවනේ මෙතන ඉන්නවා හිටපු ලොක්කෙක් සහ දැන් ඉන්න ලොක්කා. මේ පිස්සු කරන්න එපා අයිසේ. මේ මයින්ස් මොකද මේ බෑරක්ද? නෑ බඩලන්දේ මගේ වැඩේ බලන්න ආවේ. අයිසේ කොට උඩ මේ මයින් හරි වාතයක් වුණානේ. ඇයි එහෙනම් මොකද්ද ප්‍රශ්නේ? මට අගමැති වෙන්න ඕනේ. එතකොට බොරුළු බඩ අංකල්? අයිසේ කොට උඩ මේ යකාව හංගලා තියෙන්නේ දැන් මේ මෑන් එළියට ආවම මිනිස්සු කුලප්පු වෙනවනේ. ඒවා කියලා හරියන්නේ නෑ බඩලන්දේ. ඉතින් ඇයි මයින්ස් අගමැති වුණාම තියෙන අවුල? කොට උඩ ප්‍රශ්නේ තියෙන්නේ මයින්ස්ගේ වියදම් වැඩිනේ අයිසේ. ඒ කියන්නේ මේ මෑන්ට උඩ තට්ටුවේ ඉඳලා පල්ලෙහා තට්ටුවට එන්නත් හෙලිකොප්ටරයක් ඕනේ. ඇත්තට? ඒ විතරක් නෙවෙයි කොට උඩ টয়ලට් යන්නත් හෙලිකොප්ටරයක් ඕනේ. යාර මේ දවස්වල ඡන්දි ඉල්ලන රටවට යන හෙලිකොප්ටරය ගැනද ඔය කියන්නේ? ඒක තමයි කොට උඩ. ඉතින් අර රටේ සල්ලි නැද අර කාලතුවක පත්තු කරේ නිදාස් දවසේ. ඌ බොරු කියන්නේ කොට උඩ සල්ලි තියෙනවා ඇති වෙන්න. අයිසේ මයින් සල්ලි තියෙන කතාව හරි ඒ වුණාට ඒක ප්‍රසිද්ධිය කියන්න බෑනේ. ඇයි සල්ලි තියෙන බව ප්‍රසිද්ධ කරන්න බැරි? අයිසේ ඒක ප්‍රසිද්ධ කරොත් ඔව් ඡන්දේ තියලා හොම්බෙන් යන්න වෙනවා. ලයික් දාන්න